බුදුරජාන් වහන්සේ පිරිනිවන් පාන අවස්ථාවේ පිරිනිවන් පාන දවසේ විජය රාජකුමාරයා 700ක් පිරිස ලංකාවට ගොඩ බැස්සා. බලන්න බුදුරජාන් වහන්සේගේ බුදු ඇසේ මහිමය පිරිනිවන් යානේ සැතපී ඉන්නවා. කුසිනාරාවේ ඉන්දියාවේ සැතපී ඉන්න බුදු ඇසට පේනවා ලංකා භූමියට රාජකුමාරී පිරිසක් එක්ක ගොඩ බහිනවා. කලින් හිටපු වරින් වර මිනිස්සු ඇවිල්ලා තියෙනවා මේ රටට. හැබැයි මිනිස්සුන් අමනුෂ්‍ය කෑවා. බුදුරජාන් වහන්සේ දැක්කා මේ පිරිසට හානියක් වෙන්න පුළුවන්. සක්දෙවිඳු ළඟ හිටියා. සක්දෙවිඳුට කිව්වා අන්න ලාට රටේ සිංහ බාහුව කියන නරේන්ද්‍රයාගේ පුත්‍ර විජයබාහු කුමාරයා විජය රාජකුමාරයා 700ක් පිරිසක් සමග ලක්දිවට ගොඩ බැස්සා. දේවේන්ද්‍රය ලංකාවේ මාගේ ශාසනය පිහිටන්නේය. ඒ නිසා ඔය පිරිස රකින්න. සක්දෙවිඳු ඒ වෙලෙම ඒ වචනේ ඉෂ්ට කළා. උපුල්වන් දෙවියන්ට කිව්වා අන්න පිරිසක් ලක්දිවට ගොඩ බැස්සා ආරක්ෂා කරපන්. අර පිරිස ලක්දිවට ගොඩ බැස්සා විතරයි මෙන්න ආකාශයෙන් එනවා තාපස වෙස්ගත් කෙනෙක්. ඒ උපුල්වන් දෙවියෝ ඇවිල්ලා පිරිත් නූල් බැඳිනවා. අන්න පිරිත්. කිව්ව මේවා ආරක්ෂක නූල්, පිරිත් නූල් බැඳා. පිරිත් වැලි දුන්නා. පිරිත් පැන් දුන්නා. මේවා ආරක්ෂාවට තියාගන්න කියලා. දැන් අර 700 ගේ මතේ පිරිත් නූල් බැඳලා විජය රාජකුමාරයා ගතේ පිරිත් නූල් බැඳලා. දැන් මේ යකින්නක් හිටියා කුවේණි කියලා. යකිණි දැක්ක මිනිස්සු ආවා. යකිණි දාසිට කිව්වා උඹ ගිහින් අර මිනිස්සුන්ව රවට්ටන් වරෙන් කියලා. දාසි බැල්ලියෙකුගේ වේශයක් අරන් ආවා. විජය රාජකුමාරයා එතන හිටියා. ඒ පිරිස එක්කෙනෙක් කිව්වා මේ බැල්ලියෙක් ඉන්නවා ඇවිල්ලා කිට්ටුව පහත ගමන් කෙති මං ගොහින් බලන්නම් කිව්වා. රාජකුමාරයෙකු එකපාරට යන්න එපා, දන්නේ නෑනේ අපි මේ රටේ තත්ත්වය කියලා. යනකොට මනුස්ස වෙස් අරගෙන ඉන්නවා කපු කැට කැට කුවේණි. දැන් මේ පූ උගත්තු එක එක කතන්දර හදනවා වට. නමුත් ඇත්ත සිද්ධිය මේ. කුවේණි කපු කැටි කට ඉන්නකොට හිතුවේ මේ මනුස්ස දුවක් කියලා. ඇයි කියලා නෑ අපි මේ වතුර ටිකක් ගන්නට. ආහා මේ තියෙන ඔය පොකුණ බැහැලා වතුර බොන්නට කිව්වා. මනුස්සයා වතුරට බැස්ස, වතුර බිව්වා. නෙළුම් කුලයක් කඩාගත්තා, ගොට්ටක් හදාගත්තා, වතුර ගත්තා. ගොඩට ආව විතරයි කුවේණි කිව්වා හිටපිය. දැන් තෝ මට ගොදුරක් කිව්වා විතරයි මනුස්සයාට හෙලවෙන්න බැරි වුණා යක්ෂ තේජසින්. කුවේණිට මනුස්සයාව බිල්ලට ගන්න බෑ. ඇයි හේතුව? පිරිත් නූල අතේ. කුවේණි කිව්වා අයින් කරපන් පිරිත් නූල. අර මනුස්සයා අයින් කළේ නෑ. 700ම හිර කළා. විජය කුමාරයා බැලුවා පිරිස ගියා ගියාමයි නෑ. රාජකුමාරයා ගියා හොයාගෙන යනකොට පොකුණ තියෙනවා, පොකුණට බැහැලත් තියෙනවා, ගොඩට ඇවිල්ලත් තියෙනවා, අඩිපාර තියෙනවා. එතකොට විජය රාජකුමාරයා ඉවුරේ ඉඳගෙන බලන් ඉන්නවා මොකද්ද මේ වුනේ කියලා. අතන ඉන්නවා දැන් ළඟ ඉන්නවා කුවේණි. කුවේණි කියනවා රාජපුත්‍රය පොකුණට බැහැලා පැන් වළඳන්ට. විජය රාජකුමාරයා කල්පනා කළා රාජ තේජස තියෙනවනේ වංශවත්නේ. කල්පනා කළා මේ නම් මිනිසෙක් වෙන්න බෑ. මං රාජකුමාරයෙක් බව මේ තැනැත්ති දන්නේ කොහොමද? එහෙනම් මගේ පිරිස සඟවා තිබෙන්නේ මේකිමයි. ඒ වෙලෙම කඩුව ඇදලා ගත්තා. කුවේණිගේ කෙහෙවල්ලෙන් ඇදලා ගත්තා. ඇදලා කිව්වා බෙල්ල කපනවා තිගේ කියාපි ඇත්ත තියෙනේද මේ හැංගුවේ? බැන්ද අනේ මාව බේරන්න මං මේ පිරිස දෙන්නම්. මේ රටත් අල්ලා දෙන්නම්. ස්ත්‍රී කෘත්‍යයක් කරන්නම්.. එතකොට විජය රාජකුමාරයා කල්පනා කළා මේ රටේ එහෙනම් මිනිස්සු නෑ. එහෙනම් මේක මනුස්ස වාසයකට අපි හදාගන්න හොඳ රටක්. දැන් මේ යකිණි උදව් කරනවා නොවේ. ඔන්න ඔහොමයි මනුස්ස වාසයේ පටන් ගත්තේ.